අයිබෝවන් සුබ දවසක් කියලා සුබ දිනාටම ඉතින් ඕන්න දෙවෙනි වතාවටත් මේ අලේ ඉන්න මහා කැලේ හබැස්ස පන්සල බලන්න යන්න කියලා ආවේ ඉතින් පොඩි අවුලක් තියෙනවා මේ යන්න අමාරුයි මේ ගඟ පොඩ්ඩක් උතුරලා තියෙන්නේ බලනවා අපි කොහොම හරි මේ උත්සාහ කරලා මේ ගඟ හරහා යන්න බලමු ඉස්සරහටත් ඔහොම ඉන්නකෝ බලමු කොහමද අපි ගගෙන් අද මෙතන වෙලා යන්නේ කියලා. දැන් කීපයකින්ම ආවා මේ යන්න වතුර පාර සැර වැඩි. බලමුකෝ කොහෙන් හරි ගොඩ වෙලා යන්න. අපි දැන් තැන් ගණනාවකින් බැලුවා මේ ගගින් අයින් වෙලා යන්න යන්න අමාරුයි මේ වතුර වැඩි. මේ මම වට පෙන්නන්න මේ ගල් ටිකක් තියෙන්නේ. මෙතනින් හරිය ජම්ප් එකක් දාලා එහා පැත්තට යන්න. බලමු කොර ඈත ආලිබිටි වගේ කුප් වෙනවා. බලමු අපි කොමර ගගින් ඇගරට ගිහිල්ලා වීඩියෝ එකක් කරන්න ඕලට. මේ ගගේ යද්දි වීඩියෝ කරන්න බෑනේ. කොමරි බලමු ප්‍රොජෙක්ට් එකක් දීලා. වතුර පාර ගොඩක් සැරයි. කොමාරි ගොඩට යන්න ඕන නැත්නම් අපිට හබස්සට යන්න වෙන්නේ. මොදුරු පාර වැඩි වුණොත් හබස්සරනේ අපිට කනත්තර යන්න වෙන්නේ. මෙතන ගලක් තියෙනවා බලාගෙන. කොහෙන්ද යන්නේ? මෙන්න මෙතන. මේක කෙලින්ම පන්සලටම ගියා. මේකයි කෙලින් පන්සලට. හරින්නේ නැහැ. මීට මාස 10කට විතර වෙනකොට මේක සම්පූර්ණ සුද්ධ කරලා තිබ්බේ. දැන් නම් ලොකු කැඩයක් තියෙන්නේ මේ හැත්තම දුකයි කනගාටුයි කියන්නේ. තියෙන්නේ අබස්ත පන්සල. සම්පූර්ණ විනාශ වෙලා. වෙනසිය යන අපේ උරුමය. ලිබිඩිල්ලකුත් අරගෙන දෙවෙනි වතාවටත් ඔන්න ආවා. ඓතිහාසික හබ්බැස්ස රජමහ විහාරය අද වෙද්දි හුදකලාවට පත්වෙච්ච වෙහෙරක් මම මේ දෙවෙනි වතාවටත් ආවේ. ඇත්තටම වසඹරත්තුමාගේ පුත්‍රයා උතර තමයි මේක හදලා තින්නේ මහාවංශය සඳහන්ෙන් නක වෙහෙර කියලා. ඉතින් ජනප්‍රවාදයේ සඳහන් වෙනවා මේ ආශ්‍රය සම්පූර්ණම මේ ඇත අතීතයේ මණික්කල් විමට අල්ලලා තිබ්බ කියලා. ඉතින් කොමෙන් කොහම හරි මේක සම්පූර්ණ දැන් විනාශයට පත් වෙලා තියෙන්නේ. පුරා විද්‍යා දෙපාර්තමේන්තුව විසින් මීට කාලයකට ඉහතදී මේක සම්පූර්ණයෙන් ප්‍රසංස්කරණය කරත් නැවතත් නිදන් හොරු ඒ වගේම අනිකුත් විවිධ මිනිස් ක්‍රියාකාරකම් නිසා විහෙර සංකීර්ණයේ විනාශමින් පවතිනවා. ඇත්තම කියනවනේ සෝබාදහම විසින් මෙතන ආරක්ෂා කරනවා. විශේෂයෙන්ම අලියැත්තු ඉන්න දැඩි ලෙස ඉන්න තැනත් කිසිම ආකාරයකින් ගහකටවත් අලියතෙක් හානි කරලා නැහැ. ඒක තමයි කියන්නේ සබහාදහම කොච්චරනම් මේ
බුද්ධමත් එක්ක ලංගව ක්‍රියාක. ඉතින් අපි හබස් බෙහෙර තියෙන ඉතුරු ටිකත් බලලා මේ වීඩියෝ එක අවසන් කරන්න. ආයේ තුන්වෙනි වතාවටත් එන්න අයිඩියා එකක් තියෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් බුද්ධ ලොක්කම් පිටට ආවොත් අනිවාර්යෙන් හබස් බෙහෙර බලන්න එන්න. එහෙනම් වීඩියෝ එක මම ඉන් කරනවා. ආයෙත් දවසක හම්බෙමු. හබස් පුරා විද්‍යා භූමියේදී හෝ ඔයාලා ආවොත් අනිවාර්යෙන් අපි හම්බෙමු. එහෙනම් සම්මා සම්බුසරණයි. අවසානයේ සිහිනයට බැලුවා. අවසානයේදී අපි සියලු දෙනා හබස්සට පැමිණියා.